සුබ දවසක් ඔයාලා හැමෝටම ටෙරාක්ලික් YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නන්නේ ඔයාලා ගොඩක් දෙනෙක් දැනට ලංකාවේ ඉන්න 90%ක් විතරම ගෙදර ඉඳන් වැඩ කරන, ඒ වගේ ඉස්කෝල වැඩ කරනවා. ඉතින් ගොඩක් දෙනෙක් තාක්ෂණ අලුත් වීමත් එක්ක කම්පියුටර්ස්, ලැප්ටොප් ඒ වගේ Windows device use කරනවා. ඉතින් මෙන්න මේ Windows device use කරද්දී ඔයාලා දන්නේ නැතුව, ඉතින් ඒ කියන්නේ ලංකාවේ දැනට මම දන්න 60% විතරම crack version තමයි use කරන්නේ. ඒ කියන්නේ Windows එක crack කරලා එහෙම නැත්නම් ඔයාලා වැඩ කරන office software එක crack කරලා ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා use කරන software එක crack කරලා use කරන්නේ. ඉතින් මෙන්න මේ Windows එක crack කරලා එහෙම නැත්නම් ඔයාලා use කරන office package එක crack කරලා use කරනවා කියන්නේ ඔයාලා ලොකු අවදානමක් ඉන්නේ. ඉතින් example එකක් විදිහට ගත්තොත් ඔයාලා Windows crack එකක් use කරන, ඒ කියන්නේ Windows එක activate කරන්න ඔයාලා වෙනම third party software දාලා crack එකක් use කරනවා කියන්නේ. ඉතින් ඔයාලගේ ඒ ඔයාලා use කරන device එක, laptop එක එහෙම නැත්නම් computer එක ඔයාලා ගාව තියෙන data. ඉතින් මෙන්න මේ data තියෙන්නේ ගොඩක් වෙලාවටම ගොඩක් අනාරක්ෂිත. ඉතින් මෙන්න මේ data නැති වෙන තියෙන සම්භාවිත ගොඩක් වැඩි ඔයාලා මෙන්න මේ විදිහට crack Windows එකක් use කරොත්. ඒ වගේම ඔයාලා YouTube channel කරන්න ඇති. ඒ වගේම ඔයාලගේ banking වල login details. ඉතින් මේවා ඔයාලා browser එක use කරනවානේ. ඉතින් මෙන්න මේ දේ ඔයාලා YouTube channel එකක් කරනවා, ඒ වගේම browser එක දේවල් save කරනවා නම් ඉතින් මෙන්න මේ login details පවා අනාරක්ෂිත තමයි තියෙන ඔයාලා Windows crack version එකක් use කරනවා නම්. ඉතින් අද වීඩියෝ එක කතා කරන්න යන්නේ ඔයාලා use කරන office package එක වගේම Windows ඔයාලට අඩු මුදලකට කීයක් buy කරලා genuine විදිහට activate කරන්න පුළුවන් website එකක් ගැන. ඉතින් ඔයාලා office use කරන කෙනෙක් නම් ඔයාලා office එකේ තියෙන අලුතෙන් එන update. ඉතින් මෙන්න මේ අලුතෙන් එන updates පවා ඔයාලට genuine විදිහට නැතුව crack එකක් use කරනවා නම් ගන්න බෑ. ඉතින් උදාහරණයක් විදිහට ඔයාලා office package එකේ crack version එකක් use කරනවා කියන්නේ ඉතින් ඔයාලගේ මොනවා හරි හදන documents තියෙන්නේ. ඉතින් මෙන්න මේ හදන documents ඔයාලට save කරන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවක Microsoft සමාගමෙන් auto save වෙන option දීලා දෙනවා. ඉතින් මෙන්න මේ වගේ option support කරන්නේ නැති වෙන්න පුළුවන් ඔයාලා crack version එකක් use කරනවා. ඒ වගේම Windows වල වගේම office package එකේ latest version ඔයාලට use කරන්න බැරි වෙනවා මෙන්න මේ crack software use කරොත්. ඉතින් ඒක නිසා ඔයාලා Windows හරි Office හරි use කරනවා නම් crack version එකක් නැතුව use කරන්න වග බලා ගන්න. මොකද ඔයාලගේ එදිනදා ජීවිතේ ගොඩක් වැඩ කරන්නේ දැන් computer. ඉතින් computer වැඩ කරන නිසා ඔයාලා Windows එකවත් අඩුම තරමේ crack version එකක් නැතුව genuine විදියට activate කරලා use කරන්න. ඉතින් අද වීඩියෝ එක කතා කරන ඔයාලට ගොඩක් අඩු මුදලට මෙන්න මේ office keys ඒ වගේ Windows එක 11 10 ඒ වගේ දේවල් ඔයාලට genuine විදියට activate කරලා use කරන්න පුළුවන් website එක ගැන. ඉතින් එහෙනම් අපි ඊළඟට ගිහින් බලමු කොහොමද මෙන්න මේ site එක හරහා අපි genuine විදියට key එකක් අරන් කොහොමද Windows හරි Office හරි activate කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මම මෙන්න මේ Office package වල keys ගන්න ඕන links වගේම Windows වල keys ගන්න link මම description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට description එකේ තියෙන links හරහා ඔයාලට මෙන්න මේ keyspan.com website එකට එන්න පුළුවන්. ඉතින් ඊළඟ මම කියන්න ඔයාලට කොහොමද මෙන්න මේ key app buy කරන්නේ කියලා. ඉතින් ඔයාලා හිතන්න ඔයාලා මෙන්න මේ විදිහට use කරන්නේ Office 2021 කියලා. එහෙනම් ඔයාලට පුළුවන් 2021 Office professional version එක use කරනවා නම් මෙතන link හරහා ඇවිල්ලා add to cart button එක click කරන්න. ඊළඟට ඔයාලට පුළුවන් view card button එක click කරන්න. ඉතින් ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේකට discount code එකක් apply කරන්න. ඒ කියන්නේ මෙන්න මේ keys වල discount එකක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ apply discount code කියන button එක click කරන්න. ඊළඟට ඔයාලට පුළුවන් SA62 කියන code එක ගහන්න. SA62. ඉතින් මෙන්න මේ විදිහට code එක ගහලා ඔයාලට පුළුවන් apply discount button එක click කරන්න. ඉතින් මෙන්න මේ දේ apply discount button එක click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් 162ක discount එකක් මෙන්න මේ office වල key එකට හම්බ වෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයාලට ගොඩක් ලොකු offer එකක්. ඒ කියන්නේ $27ට වගේ ප්‍රමාණයකට lifetime ඔයාලට මෙන්න මේ office package එක use කරන්න පුළුවන් key එකක් භාවිතා කරලා genuine විදියට. ඊළඟට ඔයාලට පුළුවන් මෙතන proceed to checkout button එක click කරන්න. ඒ කියන්නේ ඔයා මේ විදිහට coupon code එක ගහලා ඔයාලට පුළුවන් proceed to checkout button එක click කරන්න. ඉතින් මෙන්න මේ විදිහට proceed to checkout button එක click කරාට පස්සේ ඔයාලට මෙතන email address එක ගහන්න. ඉතින් මෙතනට email address එක ගහන්න ඕනේ ඔයාලා දැනට use කරන primary email address එක ගහන්න. ඉතින් හරියට email address එක ගහන්න. මොකද මෙන්න මේ අපි buy කරන key එක ඔයාලට එන්නේ email එකක් කරා. ඒ කියන්නේ email එකක් මාර්ගෙන් තමයි මෙන්න මේ buy කරන key එක එන්නේ. ඊළඟට ඔයාලගේ first name එක last name එක වගේම address එක ඒ වගේම postal code එක ඒ ටික ගහලා
ඔයාලට පුළුවන් මෙතන country එක select කරන්න පුළුවන් ශ්‍රී ලංකාව. ඉතින් මේ විදිහට ශ්‍රී ලංකාව select කරලා ඔයාලගේ state එක province එක ගහලා ඔයාලට පුළුවන් ඔයාලගේ mobile phone number එක ගහලා මෙන්න මෙතන update button එක click කරන්න. ඊළඟට payment method කියන තැන ටික් එක දාලා ඔයාලට පුළුවන් මෙන්න මේකට ඔයාලා කාඩ් එක කරා payment එක කරන්න. ඉතින් මෙතන place order button එක click කරලා ඉතින් ඊළඟට ඔයාලට මෙන්න මේ විදිහට ඉතින් ඔයාලා හිතන්න ඔයාලා වෙන office package එකක් use කරනවා කියලා. ඉතින් ඒ විදිහට ඔයාලට අදාළ office package එකේ links මෙන්න මේ site එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා office 2019 use කරනවා. ඔයාලට මෙන්න මේ විදිහට 2019 office key එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් අර විදිහට ඔයාලට පුළුවන් add to cart button එක click කරලා ඉතින් මෙන්න මේ add to cart button එක click කරලා ඔයාලට පුළුවන් SA62 කියන code එක ගහන්න. මේකටත් ඔයාලට මේ විදිහට discount code එකක් වැටෙනවා. ඉතින් ඊළඟ proceed to checkout button එක click කරාම කලින් කිව්ව විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ key එකත් buy කරගන්න. ඉතින් ඒ වගේම ඔයාලට Windows 10 professional key එක buy කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේක $15ක් වෙනවා. ඉතින් මෙන්න මේ Windows keys වලට SA50 කියලා code එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ code එක ගාවට පස්සේ ඔයාලට මෙන්න මේ මුදලෙන් 150ක් මඩු කරගන්න පුළුවන්. ඒ වගේම Windows 11 use කරන අයට genuine විදිහට activate කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේකෙත් මේ price එක 150කින් අඩු වෙනවා. ඉතින් ඒ වගේම ඔයාලා Windows 10 Home හරි වෙන මොකක් හරි version එකක් use කරනවා නම් ඔයාලගේ PC එකේ settings වලට ගිහිල්ලා ඔයාලා use කරන Windows version එක හරියට බලා ගන්න. ඉතින් හරියට Windows version එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් Windows 10 Home ද Windows 10 Professional version එකද මොකක්ද කියලා හරියට මෙතනින් select කරන්න පුළුවන් view mode ගිහිල්ලා. ඉතින් ඔයාලට අදාළ Windows 10 version එක select කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට add to cart button එක click කරන්න. ඊළඟට view cart button එක click කරන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ විදිහට මම කලින් කිව්ව විදිහට ඔයාලට පුළුවන් මෙතන apply discount code button එකට SA50 කියන code එක ගහන්න. ඉතින් මෙන්න මේ SA50 කියන code එක ගහලා මෙතන apply discount button එක click කරන්න. ඉතින් මෙන්න මේ විදිහට apply discount button එක click කරලා ඔයාලට බලා ගන්න පුළුවන් 150ක discount එකක් add වෙනවා මෙන්න මේ Windows keys වලට. ඉතින් ඒ කියන්නේ Windows keys වලට 150ක discount එකක් තියෙනවා. ඒ වගේම office packages වලට 162ක discount එකක් තියෙනවා. ඊළඟට ඔයාලට පුළුවන් proceed to checkout button එක click කරන්න. ඉතින් proceed to checkout button එක click කළා ඔයාලට පුළුවන් අර මම කලින් කිව්ව විදිහට මෙන්න මේ details ටික fill කරන්න email address first name එක ටික දාගෙන ඔයාලගේ payment method එකට ඔයාලගේ තියෙන card එකකින් ඔයාලට payment එක කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ ටික හරියට fill කරගෙන මෙතන update button එක click කරන්න තියෙන්නේ. ඉතින් update button එක click කරන ඔයාලට පුළුවන් ලේසියෙන්ම මෙන්න මේ code එක paste කරගන්න. ඉතින් ඔයාලා දාන email එකට තමයි මෙන්න මේකේ අපි buy කරන key එක හම්බෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලා හරියට email address එක දාන්න. ඉතින් ඔයාලට අර විදිහට මම කිව්ව විදිහට Windows key එක හරි office package එක key එක හරි ගත්තොත් ඔයාලට මෙන්න මේ විදිහට තමයි activate කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මුලින්ම Word එක open කරගන්න. ඉතින් Word එක open කරලා ඊට පස්සේ මෙතන account කියන තැනට යන්න. ඊළඟට ඔයාලට බලන්න පුළුවන් මෙතන office package එක තියෙනවා. ඉතින් ඔයාලට office package එක මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලගේ මොකද්ද තියෙන version එක කියලා. ඉතින් මගේ තියෙන 2016 professional plus කියන එක. ඉතින් මේ විදිහට version එක ගාලා ඉල මෙතන change product කියන button එක click කරන්න. ඊට පස්සේ ඔයාලට අර key එක buy කරාට පස්සේ ඔයාලා දැන් email එක තියෙනවා. එන්නේ email එකට code එකක් එනවා. ඉතින් මෙන්න මේ code එක මෙතනට paste කරලා ඔයාලට පුළුවන් ලේසියෙන්ම office package එක activate කරගන්න. ඒ වගේම ඔයාලා Windows activate කරනවා ඔයාලට පුළුවන් මෙතන notification panel එකට යන්න. ඊළඟට මෙතන all settings වලට යන්න. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතන update and security කියන තැනට යන්න. ඊළඟට පුළුවන් මෙතන activation කියන තැනට යන්න. ඉතින් මෙන්න මේ activation කියන තැනට ගිහලා මෙතන change product key කියන button එක click කරන්න. ඉතින් මෙන්න මේ change product key කියන button එක click කරලා පුළුවන් අර key එක buy කරාට පස්සේ එන code එක මෙන්න මෙතන paste කරලා next button එක click කරලා ලේසියෙන්ම Windows එකත් activate කරගන්න. ඒ වගේම ඔයාගේ තියෙන Windows version එක බලන්න පුළුවන් මෙන්න මෙතන activation කියන තැන මොකක්ද තියෙන version එක කියලා. ඉතින් ඒ වගේ මම කලින් කිව්ව විදිහට ඔයාලා වෙනත් Windows version එකක් use කරනවා මෙතනින් view mode කියන එකට click කරලා ඔයාලට අදාළ ඒ කියන්නේ ඔයාලා දැන්ට use කරන Windows Pro එකක්ද Windows Home ද use කරන ඒ වගේ අදාළ version එක මෙතනින් select කරන්න. ඒ වගේම ඔයාලට office package එක ඒවා ඒ වගේම ඔයාලට office package bundle විදියට උනත් මෙන්න මේ office එකයි Windows එකයි bundle විදියට උනත් site එකේ ඔයාලට buy කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මම කලින් කිව්ව විදිහට keyspan.com website එක හරහා අර මම කලින් කිව්ව විදිහට ගොඩක් අඩු මුදලට Windows key වගේම office package වල keys ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලා දැකලා ඇති Facebook එකේ මේ Windows keys රුපියල් 400 රුපියල් 500 විකුණනවා. ඉතින් මෙන්න මේ වගේ keys buy කරන්න යන්න බෑ. මොකද මෙන්න මේ keys විකුණන අය
වෙන අයට ඒ කියන්නේ මෙන්න මේ වගේ සයිට් එකකින් රුපියල් 2000ට වගේ බයි කරලා ගොඩක් දෙනා අතර ෂෙයා කරලා තමයි මෙන්න මේ කීස් විකුණන්නේ. ඒක නිසා ඔයාලගේ මේ වගේ ගොඩක් අඩු මුදල් රුපියල් 200 300ට කීස් ගන්න ගියොත් Facebook එකේ ඇඩ්ස් දැකලා ඔයාලගේ Windows එක ටික දවසක් යද්දී ඇක්ටිවේට් ෆේල් වෙන්න පුළුවන්. ඒක නිසා මම රෙකමන්ඩ් කරන්නේ මෙන්න මේ වගේ keyspan.com වෙබ්සයිට් එක හරහා ඔයාලට රුපියල් 2000ක් වගේ යන්නේ. ඉතින් එන්නේ මුදල් වියදම් කරලා ලයිෆ් ටයිම්ම Windows කී එක බයි කරලා ඔයාලගේ Windows එක genuine විදියට use කරන්න පුළුවන්. ඒතර ඔයාලගේ data වල වගේම ඔයාලා එදිනදා වැඩ කරන ගොඩක් softwares වල ඒ වගේම ඔයාගේ office files ඒ වගේ දේවල් ආරක්ෂිතව ඔයාගේ PC එකේ තියාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ description එකේ ඔයාලට මෙන්න මේ keyspan.com වෙබ්සයිට් එකේ ඔයාලට office package එක ගන්න ඕන links ඒ වගේ Windows package එක ගන්න ඕන links වගේම coupon codes මම description එකේ වගේම පළවෙනි comment එකේ pin කරලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ link කරා ගිහිල්ලා ඔයාලට genuine key එකක් buy කරලා ඔයාලගේ Windows හරි Office package හරි activate කරලා use කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වීඩියෝ ඔයාගේ නොදන්නවන් බණ අනිවාර්යයෙන්ම share කරන්න. ඉතින් ඒ වගේම මේ වගේ වීඩියෝ බලන්න TerraClick YouTube channel එක මතකව subscribe කරන්න. එහෙනම් ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ ඉක්මනින්ම හමුවෙමු. හැමෝටම සුබ දවසක්.